ඔයත් ඔයාලා පිළිගන්න සාදරයෙන් සුබ දවසක් කියලා මගේ channel එකට EDU with WARU. ඉතින් ඔයාලා subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. මොකද ඉස්සරහට ඔයාලට වැදගත් වෙන ඕනම දෙයක් තියෙයි කියලා හිතුනොත් අනිවාර්යෙන් ඒක හදලා වීඩියෝ එකක් විදිහට දානවා. මොකද මම search කරද්දී Google search කරද්දී ඉගෙන ගද්දී වැඩ කරද්දී සාමාන්‍යයෙන් නොදන්න දේවල් හම්බ වෙනවා, අලුත් දේවල් හම්බ වෙනවා. එතකොට ඒ වගේ දෙයක් හම්බුනොත් අනිවාර්යෙන් වීඩියෝ එකක් කරලා දාන්න හිතුනොත් අනිවාර්යෙන් දානවා. ඒ නිසා ඔයාලට වැදගත් වෙයි කියලා හිතනවා නම් අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න channel එක. පොඩ්ඩක් ඒ වචනේ කියනවා මේ අමාරුයි. ඉතින් අපි බලමු ඔයාලා දැන් මේ දවස්වල අහලා ඇති දැන් මාස දෙකකටත් වැඩි අනිවාර්යෙන් මේක එළියට ඇවිල්ලා chat GPT. එතකොට මේකෙන් ගොඩක් දේවල් කරන්න පුළුවන්. තව දේවල් තියෙනවා. එතකොට මේකෙන් ගොඩක් දේවල් කරන්න පුළුවන් කියලා ගොඩක් අය කියලා තියෙනවා. එතකොට සමහර YouTube videos තියෙනවා මේ ගැන. එතකොට අද අපි බලමු කොහොමද ඔයාලා මේක දන්නවත් ඇති සමහර අය. එතකොට නොදන්න අයටත් එක්ක දැනගන්න chat GPT එකෙන් අපි වැඩක් කරගන්නේ කොහොමද, ප්‍රශ්නයකට උත්තරයක් හොයන්නේ කොහොමද කියලා අපි බලමු. එතකොට ගොඩක් වෙලාවට මේකෙන් මේ ගොඩක් කියන්නේ Google එකට වඩා දේවල් අපිට හොයාගන්න පුළුවන්. Google එකේ නැති ඒවා සමහර වෙලාවට Google එකේ කොහෙවත් නැති දේවල් අපිට මේකෙන් හොයාගන්න පුළුවන් අවස්ථා තියෙනවා. එතකොට සමහර assignment සමහර කට්ටියට ඕන ප්‍රශ්න එතකොට මේකෙන්ම හොයලා කරන්න බලාපොරොත්තු වෙන කට්ටිය එතකොට ඉන්න පුළුවන්. එතකොට මේක නිසා එතකොට ඒ කට්ටියට ගොඩක් ප්‍රශ්න එන්න පුළුවන් ඉස්සරහට. මොකද ස්කිල් එකක් ඩිවලොප් වෙන්නේ නැතුවම යන්න පුළුවන් එයාලගේ මේ ලයිෆ් එකේ. එතකොට ඒ නිසා මම මේක පාවිච්චි කරන එක පාවිච්චි කරාට අවුලක් නැහැ. අනිවාර්යෙන් පාවිච්චි කරන්න ඕන අලුත් දේවල්. ඉතින් නැත්නම් අපි ලෝකෙ ඉස්සරහට යන්න ඒක තමයි ඉන්නව කොච්චර හරි. ඉතින් අනිවාර්යෙන් මේක පාවිච්චි කරන්න. ගොඩක් වෙලාවට මේක යූස් කරන්න කියලා ඉල්ලනවා. මේ මොකද මේ ඔය ආමාරු ගානක් හදද්දී ප්‍රශ්නයක් විසඳද්දී ඔයාලට තේරෙන්නේ නැත්නම් ඒක ගොඩ එන්න බැරි නම් ඒකෙන් ඔයාලට උදව්වක් ගන්න ඕන විදිහට මේක පාවිච්චි කරන්න. නැත්නම් මේක මැත්තේ මේ ඉඳලා ඔයාගේ වැඩ කරගන්න ඒක පොඩ්ඩක් ගන් අවුල් වගේ කියලා හිතනවා. මොකද මේකෙන් ඔයාලගේ අර එතකොට තියෙන ස්කිල් එක ඔයාලගේ අර හිතන්න පුළුවන් හැකියාව ටිකක් අඩු වෙයි කියලා විශ්වාසයක් තියෙනවා මේකෙන් වැඩ කරන්න ගියොත්. ඒක මගේ මතය. ඉතින් ඔයාලා මේකෙන් ඔයාලට අමාරුම වැටිච්ච වෙලාවක ඔයාලට ගොඩ එන්න බැරි ප්‍රශ්නයක් ඉරවන වෙලාවක අනිවාර්යෙන් යූස් කරන්න. ඉතින් අද අපි බලමු chat GPT කොහොමද යූස් කරන්න වගේ වැඩකට කියලා. ඉතින් Google එකේ ගහනවා chat GPT කියලා. එතකොට මේක කෙලින්ම මෙතන සජෙස්ට් එකක් දෙනවා login කියලා. අපි ඒක දීලා බලමු. එතකොට chat GPT එතකොට openai. එතකොට අපි මේකේ එයාලගේ official website එක නම දීලා තියෙන chat.openai.com කියලා. ඉතින් අපි මෙතනින් login ගිහින් බලමු. එතකොට මේ වගේ loading එකක් වැටෙනවා අනිවාර්යෙන්. මේ දේවල් ඔයාලා පාවිච්චි කරලත් ඇති. අද අපි ඒකට බලමු කොහොමද account එකක් හදාගන්නේ කියලා හරියටම. එතකොට මෙතන login in දුන්නොත් ඔයාලා කලින් හදාගෙන තියෙනවා මෙතන login in දීලා log වෙන්න පුළුවන්. නැත්නම් sign up දීලා අලුත් එකක් හදාගන්න පුළුවන්. හරි. එතකොට මෙතනින් මම ඊමේල් එකක් දෙන්න. ඒක දීලා එතනින් මම ඊමේල් එකක් දෙන්න. මෙතනින් කන්ටිනියු දෙන්න පුළුවන්. දුන්නාම මොකද වෙන්නේ බලමු. එතකොට පාස්වර්ඩ් එකක් ඉල්ලනවා. පාස්වර්ඩ් එකකුත් දෙමු. එතකොට at least 8 characters කියලා විතරයි මෙයාලා ඉල්ලන්නේ. එතකොට symbols අරගෙන මේක දාන්න කියලා ඉල්ලන්නෙත් නැහැ. එතකොට අපි කන්ටිනියු දෙමු. Sign up is temporarily unavailable. Please check back in an hour. වගේ error එකක් එනවා. අපි බලමු මොකද්ද අවුල කියලා. මේ විදිහට ඔයාලගෙත් ඒ වගේ දෙයක් ආවොත්
අනිවාර්යෙන් මං හිතන්නේ ප්‍රශ්නයක් තියෙන්නේ මොකද මෙයාලා මේ ලොගින් වෙන්න ඉල්ලන Gmail ඇඩ්‍රස් එක අපි දැන් මේ ලොග් වෙලා තියෙන ටැබ් එකේ අදාළ දීලා තියෙන Google Gmail එක නිසා නොවන නිසා වෙන්නත් පුළුවන්. මොකද මගේ මෙතන මේක තියෙන්නේ. ඉතින් අපි ඒක දීලා බලමු මොකද වෙන්නේ කියලා. මම වෙන එකක් දෙන්න හදපු නිසා තමයි මේක මෙහෙම වෙන්නේ නැත්තේ කියලා හිතනවා. අපි බලමු මේ ඊමේල් එක දීලා මොකද වෙන්නේ කියලා. පාස්වර්ඩ් දෙන්න යනවා. පාස්වර්ඩ් එක වෙනස් කරන්න කියලා ඉල්ලන්නේ. තරකම වැටෙනවා කියලා හිතා ගන්න බෑ. එතකොට මේ විදිහට ගියොත් මේ වගේ ඉර එකක් එනවා. එතකොට අපි තව ක්‍රමයක් තිබ්බා. එකෙන් try එකක් දීලා බලමු කොහොමද log වෙන්නේ. continue with Google දෙන්න. එතකොට මේ continue දුන්නාම ෆෝන් නම්බරයක් ඉල්ලනවා. අපි එකක් දීලා බලමු. කෝඩ් එකක් හරි මෙන්න මේ විදිහට OTP message එකක් ආවිල්ලා තියෙනවා ෆෝන් එකට. ඉතින් බලමු අපි මේක enter කරලා ඉස්සරහට යන විදිය. මෙතන ඩයලොග් බොක්ස් එකක් ආවා. අපි ඒකත් next දෙමු. හරි මේකත් next දෙමු. මේක done කියලා දෙමු අපි. හරි එතකොට මේක තමයි සාමාන්‍යයෙන් chat GPT වල ඉන්ටර්ෆේස් එක. ඉතින් අපි බලමු මෙතන message එකක් දාලා කොහොමද මේක වැඩ කරන්නේ කියලා හරියටම. ඔය දාමු what is YouTube කියලා. එයා chat එක නිර්මාණය කරනවා ලස්සනට හරියටම. මොකද්ද මං සර්ච් කරේ මොකද්ද YouTube එක කියන්නේ කියලා. ඉතින් මේක ලස්සනට එයා ක්‍රියේට් කරලා තියෙනවා හරියටම මොකද්ද YouTube එක කියන්නේ කියලා හරියටම අපිට අදහසක් දීලා තියෙනවා. ඉතින් මේ විදිහට හරියම සිත් ගන්නා සුළුයි. කියන්නේ ඉන්ටරෙස්ටිං විදිහට මෙයා chat එක දිගටම පවත්වාගෙන යන්න උත්සාහ කරනවා. ඉතින් අපිට ඕන ප්‍රශ්න අහන්න පුළුවන්. අපි ගානක් දීලා බලමු. උත්තරේ හරියටම එනවා. ඔන්න ඔය විදිහට තමයි chat GPT එකේ වැඩ කරගන්නේ. එතනින් ෆීඩ්බැක් දෙන්න පුළුවන් ඔයාලට. මේ විදිහට මට ඕනම මොකද්ද මේකේ රෙස්පොන්ස් එකක් දෙන්නත් පුළුවන්. ඉතින් මේක කට් කරලා නිව් chat එකකට යන්නත් පුළුවන් මේ විදිහට අය. ඒක අයින් කරලා ඉතින් යාළුවනේ ඔයාලා chat GPT එක ගැන ඉගෙන ගත්තා කියලා හිතනවා. ඉතින් අපේ අලුත් වීඩියෝ එකකින් ආයෙ හමු වෙනකම් සුබ දවසක් කියලා කියනවා.